සුබ දවසක් සියලුම දෙනාට. මං හිතනවා විෂ මත්ද්‍රව්‍ය වලින් අපේ ශ්‍රී ලාංකික දේශය නිදහස් කර ගැනීමේ ජාතික සටන රටම එකට කියන ජාතික වැඩසටහනත් එක්ක තමයි අපි මේ සියලු වැඩසටහන් දියත් කරලා තියෙන්නේ. ඒ ගැන මං හිතනවා ඔබ සියලු දෙනාම දන්නවා. දැන් මේකත් එක්ක අපි සුවිශේෂී මාතෘකාවක් කතා කරන්නම් කියලා තමයි අද අපි උත්සාහ කරන්නේ. ඒක තමයි මේ ඩිජිටල් ස්ක්‍රීන් නැත්නම් මේ ස්මාර්ට් ෆෝන් දරුවෝ භාවිතා කිරීම සම්බන්ධව අපි තියෙන අදහස් මොන වගේ වෙන්න ඕනද, අපි ඒක කොහොමද පාලනයක් ඇතුව මේක කරන්න කියන කාරණාව ගැන පොඩි මතවාදයක් ඇති කිරීම තමයි මගේ මේ ව්‍යායාමය. දැන් අපි දන්නවා මේ තාක්ෂණය අපිට අපේ ජීවිතවලට සම්බන්ධ වුණාට පස්සේ අපේ ජීවිත පහසු වුණා. ඔබ දන්නවා මේ තාක්ෂණය අපිට හරි ප්‍රයෝජනවත් වුණා. විශේෂයෙන් අපි ඉගෙන ගන්න ළමයින්ට, අපේ විශ්වවිද්‍යාවල වලට, ආචාර්යවරුන්ට, ඒ වගේම අපේ රජයට, ප්‍රයිවට් ආයතන වලට මේ හැම තැනටම මේ තාක්ෂණය, මේ ඩිජිටල් තාක්ෂණය, මේ අන්තර්ජාල පහසුකම් නිසා මුළු ලෝකයේම ඒකාබද්ධ වෙලා තොරතුරු හුවමාරු කරගෙන මේවා හදා විශාල වාසි අපිට හම්බෙලා තියෙනවා. ඒ නිසා මේ තාක්ෂණික දියුණුව, මේ ස්මාර්ට් ෆෝන් ආපු එක, ලැප්ටොප්, මේ ටැබ් ආපු එක, මේවා තියෙන දියුණුව ගැන අපිට කිසිම විවාදයක් නෑ. අපි මේ දියුණුවත් එක්ක එකඟයි. අපි මේ දියුණුවත් සමග ඉදිරියට යන්න ඕන. අපේ දරුවෝ තාක්ෂණයට අනුගත වෙන්න ඕනේ. ඒක ගැන කිසිම විවාදයක් අපිට නැහැ. හැබැයි අපි දන්නවා මේ ඕනම එකක අතුරු ආබාධ තියෙන්න පුළුවන්. දැන් මේ මං අතේ තියෙන මේ ස්මාර්ට් ෆෝන් එක හරීම හොඳ එකක්. දැන් බලන්න මේක අරගෙන අපිට කොච්චර දේවල් ඉගෙන ගන්න පුළුවන්ද? මේක කොච්චර ප්‍රයෝජනවත්ද අපිට? තොරතුරු හුවමාරු කරගන්න, අපි එදිනෙදා දේවල් සටහන් කරගන්න, මේකෙන් දේවල් හොයාගන්න, මේවා හරීම සුපිරි තාක්ෂණික මෙවලම් අපේ මේ අලුත් ජීවිතේට. හරි පහසුයි අපිට මේ ස්මාර්ට් ෆෝන් එක. හැබැයි අපේ දෙමව්පියෝ, අපේ දරුවෝ දැනගන්න ඕන එක්තරා වැදගත් කතාවක් තියෙනවා. මොකක්ද ඒ කතාව? මේ ස්මාර්ට් ෆෝන් එක අපි එන්ටර්ටේන්මන්ට්, රසය දැනෙන, ජොලිය දැනෙන, ප්‍රබෝධය දැනෙන වැඩ කරනකොට විශේෂයෙන් අපි හිතන්නකෝ, ඊළඟට අපි හිතමු YouTube එක, ඊළඟට WhatsApp එක, ඊළඟට අපි Instagram වගේ සමාජ මාධ්‍ය භාවිතා කරනකොට තමයි අපි හරි පරිස්සම් වෙන්න ඕන. ඔබ දන්නවා මත්ද්‍රව්‍යයක් පාවිච්චි කරනකොට මොලේ ඇතුලේ ඩෝපමීන් කියන රසායන ද්‍රව්‍යේ අසාමාන්‍ය ලෙස වැඩි වෙලා මොලේ ඇතුලේ අවුලක් ඇති කරනවා. දැන් විද්‍යාත්මකව හොයලා තියෙනවා සමාජ මාධ්‍ය භාවිතා කරනකොට මේ තියෙන ස්මාර්ට් ෆෝන් එක ඇතුලේ අපි මේකේ තියෙන එන්ටර්ටේන්මන්ට් දේවල්, අපිට සතුටක්, ප්‍රබෝධයක්, විනෝදයක් ඇති කරන දේවල් වල වැඩිපුර කාලයක් විශේෂයෙන් දරුවෝ ගත කරනකොට මොලේ ඇතුලේ සිද්ධ වෙනවා විශාල ඩෝපමින් වල අධික්‍රියාකාරීත්වයක්. දැන් විද්‍යාත්මකව සාක්ෂි සහිතව ඔප්පු කරලා තියෙනවා ඒ ඩෝපමින් වල සිදුවන අධික්‍රියාකාරීත්වය මොලේ ඉතාම වැදගත් මර්මස්ථාන දුර්වල කරනවා කියලා. දැන් උදාහරණයක් විදිහට මේ අපේ නළල කොටසේ තියෙනවා අපිව පාලනය කරන මධ්‍යස්ථානය. ඒ කියන්නේ මට මාව පාලනය, අපි කියනවා සෙල්ෆ් කන්ට්‍රෝල්. මට මාව පාලනය කර ගැනීම, ඉගෙන ගැනීමට අවශ්‍ය මෙවලම්, බුද්ධියට අදාළ මෙවලම්. අපි කියනවා ආවේග පාලනය, චිත්ත වේග පාලනය, ඉලක්කයකට වැඩ කිරීම, පිළිවෙලට වැඩ කිරීම වගේ සියලු මෙවලම් තියෙන්නේ මේ නළල කොටසේ. එතකොට ඩෝපමින් අධික ලෙස ස්‍රාවයත් එක්ක පැහැදිලිව පේනවා මේ නළල කොටස දුර්වල වෙනවා. තමාව පාලනය කර ගැනීම දුර්වල වෙනවා වගේ ක්‍රියාකාරීත්වයන් තියෙනවා. ඒ වගේම මේ ඩිජිටල් ස්ක්‍රීන් එක තියෙන මේ ස්මාර්ට් ෆෝන් වල තියෙන මේ අධික විනෝද ජනක ක්‍රියාවල යෙදීමත් එක්කලා මේ සිද්ධ වෙන ඩෝපමින් වැඩිවීම තව ආකාරයකට බලපානවා. ඒ තමයි අපිට එදිනෙදා ජීවිතේ සතුට ආපු දේවල්. හිතන්නකෝ යාළුවෙක් ආශ්‍රය කරාම සතුටක් ආවා. අම්මා තාත්තා එක්ක කතා බහ කරනකොට සතුටක් ආවා. මං පාඩම් කරනකොට සතුටක් ආවා. ගෙදරට මාමා නැන්දා ආවහම කතා කරපුවාම සතුටක් ආවා. යාළුවා ආශ්‍රය කරනකොට ක්‍රීඩාවක් කරනකොට සතුටක් ආවා. දැන් පැහැදිලි විද්‍යාත්මක සාක්ෂි තියෙනවා අපිට මේ ඩිජිටල් ෆෝන් එක. අපි හිතමු දරුවෙක් ඇවිල්ලා ගේම් ගහනවා රෑ 12 1 2 වෙනකන් කරුවලේ දොරවල් වහගෙන ගේම් ගහන්න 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 මොකද වෙන්නේ? ඔහුගේ මොලේ ඇතුලේ රසායනික විපර්යාස සිදු වෙලා ඔහුට එදිනෙදා ජීවිතේ සතුට දැනෙන දේවල් වල සාමාන්‍ය දේවල් වල සතුට නැති වෙලා යනවා. උදාහරණයක් විදිහට අම්මා තාත්තා කතා කරාම සතුටක් නෑ. පාඩම් කරන එකේ සතුටක් නෑ. නැන්ද මාමා ඇවිල්ලා කතා කරාට සතුටක් නෑ. විනෝද ජනක ක්‍රීඩාවක් කරන්න එළියේ ගිහිල්ලා ෆුට්බෝල් ගහන්න ක්‍රිකට් ගහන්න ඕන කමක් නෑ.. එතකොට වෙන්න පුළුවන් අනතුර තමයි දරුවා දිගටම මේකට ඇබ්බැහි වෙලා ජීවිතේ එකම සතුට මේ ස්මාර්ට් ෆෝන් වල තියෙන විනෝද ජනක ක්‍රියා බවට පත් වෙලා කාමරය ඇතුළට වෙලා දොර වහගෙන මේකම ගගහ ඉන්න ඉඩ තියෙනවා. ඒ නිසා මේ සෙල් ෆෝන් නැත්නම් මේ ස්මාර්ට් ෆෝන් අපේ ජීවිතවලට හරි ප්‍රයෝජනවත්. මේවා අපිට හරි වැදගත්. හැබැයි අපි එක දෙයක් දැනගන්න ඕනේ. මොකක්ද ඒ දේ? විනෝද ජනක ක්‍රියාවලට මේක පාවිච්චි කරනකොට අපි දෙමව්පියෝ ගුරුවරු තමන්ගේ දරුවන්ට මේ ෆෝන් එක ඒවට දෙනකොට හරි පරිස්සම් වෙන්න ඕන. මොකද මේකෙන් ඔහුගේ මොළය ඇතුලේ විශාල රසායනික වෙනස්කම් වෙලා ඔහු සමහර අවධිවලදී මත්ද්‍රව්‍ය වලට යන්න ඉඩ තියෙනවා. මොකද ඒ ඇබ්බැහි වීමේ පරිපථයේ ඒ අධික ඩෝපමින් ස්‍රාවය නිසා ඇතිවෙන අසාමාන්‍ය රසායනික සහ ව්‍යුහාත්මක අසමතුලිතතාවය මත්ද්‍රව්‍ය වලට ලෝලිත්වය ඇති කිරීම සඳහා හේතු වෙන්න පුළුවන් කියන සාධකය විද්‍යාත්මකව අද කතා කරනවා. ඒ නිසා අපිට මේ ස්මාර්ට් ෆෝන් වල තියෙන මේ විනෝද ජනක පැත්ත යම් ප්‍රමාණයකට පාලනය කරගෙන යම් ප්‍රමාණයක් ඇතුව අපි කියන අර ගෙදරට හොඳ ඩිසිප්ලින් එකක් තියාගෙන මේවා ස්මාර්ට් ෆෝන් පාවිච්චි කරනවා නම් මං හිතන්නේ මේවායින් සිද්ධ වෙන්න පුළුවන් අනතුර අපිට අඩු කරගන්න පුළුවන්. එහෙනම් ඔබ සියලු දෙනාටම සුබ දවසක්.